හායි ළමයි, කොහොමද? එච්චර කාලයක් මං දැක්කේ නෑ නේද ඔයාලා? ඒකනේ කියන්නේ. මෙන්න දැන් තමයි දැන් වෙලාව නම් 6:00 නේ. 6:00 5:00 ආවේ. කටාර් එකේ මෝර්නින් ටයිම්. පේනවනේ. මේක තමයි ජීවිතය කියන්නේ අපේ, තේරෙනවද? ඒ දැන් රට ඉන්න අය සැප විඳිනවා කියලා නේද? නෑ. 5:00 ඇවිල්ලා දාඩිය. දැන් තමයි පටන් ගත්තා දැන් මෙහෙට තියෙන අර සෞම්‍ය කාලේ පටන් ගන්න තියෙන්නේ. මාස 3ක් තියෙනවා සැප්තැම්බර් නම් ෆුල්ම මේ ඊයේ පටන් ගත්තේ අද වෙනකොට මේ තියෙනවනේ. අද වෙනකොට මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඊයේ තව ටිකක් තියෙනවා ඉතින් අද තව අඩුයි. පටන් ගත්තාම මේට වඩා ලොකු දේවල් බලා ගන්න පුළුවන් වෙයි. පොඩි පොඩි වීඩියෝ ටිකක් දානවා ඉතින් හිටපු ගමන්. දැන් මට ඉතින් මේ වගේ දේවල් දැම්මේ නෑ එච්චර කාලයකට. මේ අද තමයි ඉස්සරම දැම්මේ මේ වීඩියෝ එක. හොඳයි බලමු අපි ඔයාලා ප්‍රතිචාරය. ගොඩාක් දේවල් තියෙනවා කියන්න මම එන්නම් ඔයගොල්ලන්ට ඒ දේ කියන්න. බායි, බුදු සරණයි, දෙවි පිහිටයි, පරිස්සමෙන් ඉන්න සියලු දෙනාටම බයි බයි යෝ.